නෑ නෑ. අද අපේ මල්ලිගේ පාටිය රට කජු බයිට් මාළු මස් බැදලා තියෙනවා. මේ තලකුයි මස් එකනේ. තලකුයි මස් එක. මේක ඉත්තෑ මස් එක. තොප්සි. මොකද මේ මයියොක්කනේ. මයියොක්ක. චීස්. කොපල පිපිඤ්ඤ. ඒ ටික තියෙනවනේ. පොලුත් තියෙනවා. අයිටම්ස් තියෙනවා. ice cube. අපේ සෝස් එක. සෝස්. ස්පෙෂල්ම බෝතලේ තමයි අපේ මේ ජැක් ඩැනියල්. නම්බර් 100. සැර දිනව 150ක්. රුපියල් 30000 පැනලා තින්නේ මිල. වයිට් නේද? හරියට. ග්‍රෑන්ඩ් පාටියක්. වාඩ්ලා ඉන්න දැන් කඩේ ඉන්නේ. තාත්තර ඔන්නතර මේ ওই ග්ලාස් එක ගෙනත් දෙන්න කොතන තියෙන්නේ. බියර් එක මොකද්ද? අර නේද පාටිය ගන්නයි තියෙන්නේ දැන්.